දෙනාටම තෙරුවන් සරණයි මහා සංඝරත්නයන් අවසරයි. දැන් අපි කියවෙමින් ඉන්නේ දීඝනිකායේ චක්කවත්ති සූත්‍රය. එහෙම නැත්නම් චක්කවත්ති සිහනාද සූත්‍රය කියලාත් කියනවා. ඉතින් බුදුරජාණන් වහන්සේ මගධ රාජ්‍යයේ මාතුලා කියන නගරයේදී තමයි මේ දේශනාව දේශනා කරන්නේ. බුදුරජාණන් වහන්සේ ඉස්සර වෙච්ච කතාවක් තමයි සිද්ධියක් තමයි මේ මාතුලා නගරවාසී මිනිස්සුන්ට කියන්නේ. සක්විති රජෙක් ගැන. නෑ හැබැයි මේ කිසි දෙයක් අපි දන්න කියන කාලේ සිද්ධ වෙච්ච දේවල් නෙවෙයි ඈ. දැන් අපේ ඉතිහාසයේ අවුරුදු 7000යි. නමුත් මේකේ තියෙන ඒ රජුරෝ අවුරුදු ලක්ෂයක් විතර ලක්ෂ ගාණක් ජීවත් වුණා කියලා. ඒකට අපි දන්න විද්‍යාවට අනුකූල දේවල් නෙවෙයි මේ කියන්නේ. ඉතින් කිව්වනේ රජුරෝ අවුරුදු ලක්ෂ ගාණක් රජකම් කළා. මේ වයසට ගිහිල්ලා එක කෙස් ගහක් ඉදිලා තියනවා දැක්කහම මේ මහාන වුණා. එයාගේ පුතාට රජකම පවරලා දුන්නා. ඉතින් ඒ රජුරුවන්ගේ හැබැයි අර චක්‍ර රත්නය අතුරුදහන් වුණා. එතකොට පුතා රජුරුව ඒ ගැන නොසතුටු වෙලා මේ අර මහානෙලා ඉන්න සක්විති රජුරන්ගෙන් ගිහින් ඇහුවා මේ කිව්වා මේ සිද්ධිය. එතකොට සක්විති රජුරෝ කිව්වා ඒ ගැන නොසතුටු වෙන්න එපා කියලා. ඔන්න දෙතන ඉඳන් තමයි කියවන්නේ. Everybody, with the permission of the Venerable Sangha, we are going to continue reading our Dīඝa Nikāya. Now we are with the lions roar on the turning on of the wheel, the Cakkavatti sihanada. So we have seen after some more introduction, the Buddha starts telling this story from the past, where this wheel turning monarch kind of ask somebody to observe if there is something happening to one of they have like special kind of treasures, so it's called the wheel treasure. And when that happened, he knew that he was going to pass away soon, and he got himself ordained and gave his kingship to his son. So then somebody informed the son that the wheel treasure disappeared. So when that happened, the son got kind of agitated and went to ask his father, that was now an ascetic, what to do. And the former king that was now an ascetic told his son that was now the king, told him, you have to perform this like special duty for that, and like wheel turning duty, and then this wheel treasure might reappear. So that's where we finished this. ඊට පස්සේ පුතා රජුරු අහනවා මේ අර මහානෙලා ඉන්න තාත්තගෙන් මේ ඒ සක්විති වත් කියන්නේ මොනවද කියලා. එතකොට රජුරුව කියනවා මහානෙලා ඉන්න රජුරුව එයාට කියන්නේ රාජ ඍෂි කියලා. දරුව එසේනම් දස කුසල ධර්මයන්ම ඇසුරු කරන්න. දස කුසල ධර්මයන්ටම සත්කාර කරන්න. දස කුසල ධර්මයන්ටම ගරු කරන්න. දස කුසල ධර්මයන්ටම බුහුමන් කරන්න. දස කුසල ධර්මයන්ව පුදන්න. දස කුසල ධර්මයන්ට යටත් පැවතුම් දක්වන්න. දසර කුසල ධර්මයන්ව දජයක් කොටගෙන ජීවත් වෙන්න. දස කුසල ධර්මයන්ව ඔසවාගෙන ඉන්න. දස කුසල ධර්මයන්ව අධිපති කොටගෙන ඉන්න. හැම ක්‍රියාවන් දස කුසල කර්ම පත වශයෙන්ම කරන්න. ඊට පස්සේ එහෙම කරන අතර පුත්‍රධාරා පුත්‍රයන් භාර්යාවන් ආදී තමාගේ ඇතුලේ ඉන්න ජනතාව කිට්ටුවෙන් ඉන්න අයව ධාර්මිකව ආරක්ෂා කරන්න. ඒගොල්ලන්ගේ ආරක්ෂාව සංවිධානය කරන්න කියලා ඔන්න පළවෙනි කාරණාවක් කිව්වා. Yes, so but this dasa kusal is there not in the English? Yes, it is not in the Pali even, it is in the commentary. Okay. So, but what Saya is the duty, this is the former king talking to his son that is now king, and the former king is now a kind of sage,
But what, sire, is the duty of a noble wheel-turning monarch? It is this, my son. Yourself depending on the Dhamma, honoring it, revering it, cherishing it, doing homage to it and venerating it, having the Dhamma as your badge and banner, acknowledging the Dhamma as your master, you should establish guard, ward, and protection according to Dhamma for your own household, your troops, your nobles and vassals, and Brahmins and householders, towns and country folk, ascetics and Brahmins, for beasts and birds. So here this word Dhamma here is explained in the commentary as the 10 or something. ධම්මන්ති දසවිධ කුසල කම්මපත ධම්මා කියලා තියෙනවා. දසවිධ කුසල කර්මපත ධර්ම දන්නවනේ නේ? නිකම්ට කියන්න බෑ. මොනවද දස කුසල කර්මපත කියන්නේ කියලා? දස කුසල කර්මපත ටක් ගාලා කියන්න පුළුවන් වෙනවා. ඒවා තමයි මනුෂ්‍ය ධර්ම. එතනින් එහා තියෙනවා උත්තරී මනුෂ්‍ය Not ධර්ම. killing, not stealing, not cheating, avoiding for wrong speech and avoiding the three misdeeds by mind. Ne? ඔව්. මොනවද ඒ කියන්න බලන්න. ඒක විස්තරය තු ටිකක් දැනන් ඉන්න එක. 10 කියන්න බලන්න 1 2 3 4 5 6 7 8 9 10. If you see that's akusal, then you can put the bad ones and then you do opposite. No? ඔව් ප්‍රාණඝාතයෙන් වැළකීම, සොරකමින් වැළකීම, නෑ ඊට කලින් එකක්. ඔව් කාමී වර්ධ හැසිරීම වැළකීම. ඔව් සිතින් තුනයි වචනයෙන් හතරයි. මුසාවාදා, පරුසාවාදා, විසුනාවාදා, සම්පප්පලාප. මෙතන ඊළඟට සිතින් තුනයි, කයෙන් තුනයි, වචනයෙන් හතරයි. සිතින් තුන මොනවද? අවිද්‍ය, දෝමනස්ස, දෝමනස්ස නෙවෙයි කියන්නේ. දෝමනස්ස කියන වචන කියන්නේ ව්‍යාපාද. ඉතින් ඒවයින් වළකින එක ඒවයින් වළකින එක තමයි දස කුසලය කියලා කියන්නේ. ඉතින් අන්නේ දස කුසලයට ගරු කරගෙන වැඳගෙන පුදාගෙන දස කුසලයට අනුවම මේ තමන්ගේ ඇතුළත ඉන්න ජනතාව, ඒ කියන්නේ භාර්යාවන් සහ පුත්‍රයා, පුත්‍ර ධාරාදී කියලා කියන්නේ. ඒ අයව ආරක්ෂා කරන්න කියනවා. දස කුසලයට අනුකූලව තමන්ගේ භාර්යාවන් සහ පුත්‍රයන්ව ආරක්ෂා කරන්න. මේක තමයි පළවෙනි වත සක්විති රජුරුවන්ගේ. ඊට පස්සේ තියෙනවා ඒ විදිහටම ධර්මයට ගරු කරගෙන ධර්මය පෙරටු කරගෙන ධර්මය නිසාම ධර්මානුකූලවම තමන්ගේ සේනාව සේනාවට සලකන්න කියලා කියනවා. ඒ කියන්නේ සිවුරංග සේනාවක් ඉන්නවනේ. අස්ත්‍රිය පාබල කියලා. අන්නේ සේනාව ආරක්ෂා කරන්න කියලා. ඊට පස්සේ ඒ විදිහටම ධර්මයම ගරු කරගෙන තමන්ගේ ශාස්ත්‍රීය, ඒ කියන්නේ තමන් එක්ක ඉන්න රජ පවුල් වල අය, ශාස්ත්‍රීය කියන්නේ ඒකයි. රජ පවුලේ අයව ආරක්ෂා කරන්න කියනවා. එතකොට ඉස්සෙල්ලාම ආරක්ෂා කරන්න කියන්නේ භාර්යාවන් සහ පුත්‍රයන්. ඊගාට තමන්ගේ ආරක්ෂක සේනාව. ඊගාට තමන්ගේ රජ පවුලේ අය, ශාස්ත්‍රීය. ඊට පස්සේ මේ විදිහටම බ්‍රාහ්මණ ගෘහපතියන්. බ්‍රාහ්මණ ගෘහපතියන් කියන්නේ විශේෂයෙන්ම රටේ ඉන්න අනිත් ප්‍රභූවරු. බ්‍රාහ්මණය රජවරුන්ට උපදෙස් දෙන අය, රජුරුවන්ගේ උපදේශක වගේ අය. ඒ ගෘහපතියෝ කියන්නේ මේ ආර්ථිකය නිෂ්පාදනය කරන අය, ධනවතුන්, ධනය උත්පාදනය කරන අය. ඊට පස්සේ ඒ විදිහටම ආරක්ෂා කරන්න කියන ගම් නියම් ගම් වැසි ජනතාව. ඒ කියන්නේ රටේ අනිත් ජනතාව. ඒ විදිහටම ආරක්ෂා කරන්න කියලා කියනවා. මහාන බමුණ, ශ්‍රමණ ආගමික පූජ්‍ය පක්ෂය, පූජ්‍ය පූජක පක්ෂය. ඒ වගේම ධාර්මිකව ආරක්ෂා කරන්න කියනවා සත්තුන්ව. මෘග පක්ෂී, කුරුල්ලන්ව, සත්තුන්ව, මාළුන්ව ආරක්ෂා කරන්න කියනවා. ඊගාවට කියනවා රටේ අධාර්මික ක්‍රියා සිද්ධ නොවන විදිහට
කටයුතු සලස්සන්න කියලා. ඊගාට කියනවා රටේ ධනය නැති කවුරු හරි ඉන්නවා නම් ඒ අයට ධනය දෙන්න කියලා. ඔන්න ඔය වට කියනවා දස සක්විතිවත් කියලා. ඒක කියුවා ඉංග්‍රීසියෙන් ඔක්කොමනේ. No, in English there was let no crime, but this is not let no non-dhamma or adhamma thing prevail in the country, kingdom, and those who are in need give property. So, ඊට තව එකක් තියෙනවා. 10 වෙනි එක තමයි ඔබේ රටේ යම් මේ මහාන බමුණු කෙනෙක් ඉන්නවා නම් මද ප්‍රමාදාදීන් වැළකීලා ශාන්තිය සුරත බව කායික වාචික මේ පිරිසිදු බව රැකගෙන ඉන්නවා නම් සිත දමනය කිරීමේ යෙදිලා ඉන්නවා නම් ආන්නේ අය වෙත ගිහිල්ලා කුසලය කුමක්ද අකුසලය කුමක්ද වැරදි දේ කුමක්ද නිවැරදි දේ කුමක්ද සේවනය කළ යුත්තේ කුමක්ද සේවනය නොකළ යුත්තේ කුමක්ද මං කරන මොනවා නිසා මට බොහෝ කාලයක් අවැඩ දුක පිණිස ඒවා මං කරන මොනවද මට දුක පිණිස හේතු වෙන්නේ මං කරන මොනවද මට සැප පිණිස හේතු වෙන්නේ කියලා නැවත නැවත අහන්න ශ්‍රමණ බ්‍රාහ්මණයන් කරා ගිහිල්ලා ඒ අහලා යමක් අකුසල් වේ නම් ඒක දුරු කරන්න යමක් කුසල් නම් එය රැකගෙන පවතින්නේ යනු. මෙන්න මේ 10 තමයි දස සක්විතිවත් කියලා කියන්නේ. okay, so the last one was, and whatever ascetics and Brahmins in your kingdom have renounced the life of sensual infatuation and are devoted to forbearance and gentleness, each one taming himself, each one calming himself, each one striving for the end of craving. If from time to time they should come to you and consult you as to what is wholesome and what is unwholesome, what is blameworthy and what is blameless, what is to be followed and what is not to be followed, and what action will in the long run lead to harm or sorrow, and what to welfare and happiness, you should listen and tell them to avoid evil and do what is good. That, my son, is the duty of the noble wheel-turning monarch. හැබැයි දැන් මේ කියන දේවල් අද කාලේ එහෙම කිව්වොත් එහෙම අපිට ටිකක් බැනුම් අහන්නත් වෙනවා. මොකද මේ ඉස්සෙල්ලම කියන්නේ තමන්ගේ භාර්යාවන් සහ දරුවන් ආරක්ෂා කරගන්න කියලා. දැන් කිව්වොත් එහෙම ජනාධිපතිතුමා මුලින්ම කළ යුත්තේ තමන්ගේ භාර්යාවන් සහ දරුවෝ ආරක්ෂා කරගන්න එකයි කියලා අපිට බැනුම් අහන්න වෙනවා. ඊගාවට කියලා තියෙන්නේ තමන්ගේ ආරක්ෂක හමුදාව ආරක්ෂා කරගන්න. ආරක්ෂක හමුදාවට හොඳට සලකන්න කියලා. ඒක කියන්න ගියත් බැනුම් අහන්න වෙනවා. පොලිසිය තියාගෙන මිනිසුන්ට ගහනවා කියලා. ඊගාට කියලා තියෙන්නේ අනුයුක්ත ශාස්ත්‍රියන්. ඒ කියන්නේ තමන් හා සම්බන්ධ ශාස්ත්‍රීය අය. ඒ රජුරගේ පවුලේ අය. තමන්ගේ නෑයෝ ටිකව හොඳට ආරක්ෂා කරගන්න කියලා ඒ කියන්නේ. එහෙම කිව්වත් අපිට බැනුම් අහන්න වෙනවා. ඊගාට කියලා තියෙන්නේ රජුරගේ උපදේශකයෝ ජනාධිපති උපදේශක වගේ ඉන්නේ. ඒ අයයි රටේ ඉන්න ධනවත් අයවයි. බමුණන්ද ගැහැවියන්ට. ඒ කියන්නේ රටේ ධනය නිෂ්පාදනය කරන අය ටික ආරක්ෂා කරන්න කියන. එහෙම කිව්වත් බැනුම් අහන්න වෙනවා. ඊගාට තියෙන්නේ ගම් නියම් ගම් වැසි ජනතාව කෙරෙහි ආරක්ෂාව සැප. ඒක කිව්වට එතනින් මෙහාට ටික හරි. එතනින් මෙහාට තියෙන්නේ ජනතාව ආරක්ෂා කරන්න, ආගමික අයව ආරක්ෂා කරන්න, සත්තුන් ආරක්ෂා කරන්න, අධර්ම ක්‍රියා සිද්ධ වෙන්න ඉඩ නොදී ඉන්න, ධනය නැති අයට ධනය දෙන්න, අර ශ්‍රමණ බ්‍රාහ්මණයන් කරා ගිහිල්ලා කුසලයේ මොකද්ද අකුසලයේ මොකද්ද කියලා අහලා දැනගන්න. ඒ ටික කිව්වොත් නම් එච්චර ගැටලුවක් නෑ. හැබැයි අර මුලින් ටික කියන්න ගියොත් මේ කාලේ ගොඩාක් බැනුම් අහන්න සිද්ධ වෙනවා. ඉතින් ඔන්න එහෙම මේ කිව්වට පස්සේ අර රාජරිෂිවරයා මේ එසේ දේවයන් වහන්සේයි කියලා මේ අලුත් රජුරෝ ඒක මේ පිළි අරගෙන මේ ඒ කියාපු විදිහටම ආර්ය සක්විති වතෙහි පැවතුණා. සක්විති වතෙහි පවතින එයාට 15ක් පොහොය දවසේක හිස පටන් ආලා කියන්නේ ආලා පොහොය සිල් සමාදන් වෙලා උපෝසත සිල් සමාදන් වෙලා
තමන්ගේ ප්‍රාසාදයේ උඩුමහල් තලයේ ඉන්නකොට දහසක් අර ඇති නිම්වලලු සහිත නැබ සහිත හැම ආයුරින් පිරිපුන් දිව්‍යමය චක්‍ර රත්නය පහළ වුණා. එහෙම පහළ වුණාම ඒක දැකලා ඒ රජුරෝ මේට මෙහෙම හිතුණා. පොය දවසේ නාලා සිල් සමාදන් වෙලා සඳලු තලයේ ඉන්නකොට සක්විතිවත් වල පවතින ශාස්ත්‍රීය රජෙක්ට දහසක් අර ඇති නිම්වලලු සහිත මේ විදිහේ චක්‍ර රත්නය පහළ වෙනවා නම් ඔහු සක්විති රජ කෙනෙක් විය යුතුයි කියලා මෙහෙම මං අහලා තියෙනවා. මම සක්විති රජෙක් වන්නෙම් දෝයි කියලා එයාට හිතුණා. මම සක්විති රජ කෙනෙක්ද දන්නේ නැහැ කියලා එයාට හිතුණා. Yes, I have said the king, and he performed the duties of this noble wheel-turning monarch. And as he did so, on the fast day of the 15th, when he washed his head and gone up to the veranda on the top of his palace for the fast day, the sacred wheel treasure appeared to him. Thousands spoke, complete this fellow had all appurtenances. And the king thought, I have heard that when a duly anointed Kaktiya king sees such a wheel on the fast day of the 15th, he will become a wheel-turning monarch. May I become such a monarch. ඊට පස්සේ ඒ රජුරෝ ආසනෙන් නැගිටලා උතුරු සංඝ එකස් උත්තරා සංඝයේ ඒකාංශ කොටගෙන පොරවලා වම් අතින් කෙන්ඩිය අරගෙන බවත් චක්‍ර රත්නය පෙරලේවා. බවත් චක්‍ර රත්නය දිශාවන් දිනත්වා. දිශාවන් කියන්නේ හතර වටේ දිශාවන් දිනලා දෙන්න. දකුණු අතින් සක්‍රුවනට දිය ඉස්සේ. වම් අතින් කෙන්ඩිය අරගෙන දකුණු අතින් සක්‍රුවනට දිය ඉස්සා. මහණෙනි එකලේ සක්‍රුවන පෙර දෙසට පෙර දිග දෙසට පෙරළුණා. සක්විති රජද සිවුරංග සේනාව හා එය අනුවම ගියේය. මහණෙනි යම් පෙදෙසක සක්‍රුවන පිහිටියේද සක්විති රජ එතැන්හි සිවුරංග සෙනග සහ නතර වුණා. පෙරදිග යම් ප්‍රතිමල්ලව කියන්නේ වෙන රජවරු හිටියානම් ඔව් සක්විති රජු වෙත ඇවිල්ලා මහරජාණනි වඩින්න. මහරජාණනි ඔබගේ මෙහි වැඩීම යහපත්. මහරජාණනි මේ සියල්ල ඔබ සතුය. මහරජාණනි අපට අනුශාසනා කරන්නයි කියලා කිව්වා. පෙරදිග පැත්තේ කියන්නේ නැගෙනහිර පැත්තේ යම් තාක් රජවරු ඉන්නවනම් ඒ සියලු රජවරු මේ සක්විති රජුරවන්ට තමන්ගේ රාජ්‍ය බාර දෙනවා. අපිට අනුශාසනා කරන්න කියලා කියනවා. එතකොට සක්විති රජුරෝ කියනවා ප්‍රාණඝාත කරන්න එපා, හොරකම් කරන්න එපා, කාමයේ වර්ධව හැසිරෙන්න එපා, බොරු කියන්න එපා, මත්පැන් බොන්න එපා. තමන් සතු දෑ පරිභෝග කර පරිදිම ධාර්මිකව පරිභෝග කරන්න කියලා කියනවා. ඒ විදිහටම ඊට පස්සේ බස්නාහිර පැත්තටත් චක්‍ර රත්නය පෙරලිලා ඒ පැත්තේ තියෙන ඔක්කොම රජවරු මේ රජුරවන්ට යටත් වෙනවා. කොහොමද තියෙන්නේ? මහණෙනි ඉක්බිති සක්‍රුවන අර කිව්ව විදිහට නැගෙනහිර පැත්තේ ඔක්කොම රජවරු සක්විති රජුරවන්ට යටත් වෙනවා. ඒ වගේම ඊට පස්සේ මේ චක්‍ර රත්නය නැගෙනහිර පැත්තේ තියෙන මුහුදට යනකම් යනවා. මුහුදට බැහැලා ආයි මුහුදෙන් ගොඩ නැගිලා දකුණු දිගට පෙරලිලා යනවා. දකුණු පැත්තේ යම් තාක් රජවරු ඉන්නවා නම් ඒ සියලු දෙනාම සක්විති රජුරවන්ට යටත් වෙනවා, අනුකූල වෙනවා, තම තමන්ගේ රාජ්‍ය සක්විති රජුරවන්ට පාවලලා දෙනවා. ඊට පස්සේ දකුණු පැත්තෙන් මුහුදට බැහැලා චක්‍ර රත්නය ආයි මේ බටහිර පැත්තට පෙරලිලා යනවා. එතකොට සිවුරංග සේනාවත් එක්ක සක්විති රජුරුවොත් ඒ විදිහටම ගිහිල්ලා බටහිර පැත්තේ යම් තාක් රජවරු ඉන්නවනම් ඒ රජවරු සක්විති රජුරවන්ට තමන්ගේ රාජ්‍යයන් පවරලා දෙනවා. ඒ හැමෝටම සක්විති රජුරුව අර විදිහටම උපදෙස් දෙනවා පන්සිල් වලින් ලෝකේ පාලනය කරන්න කියලා. ඊට පස්සේ මේක විතරක් මේක ඉවරයි. ඊට පස්සේ ආයි බටහිර පැත්තෙන් මේ මොහොතෙන් ගොඩ නැගිලා උතුරු පැත්තට පෙරලෙනවා චක්‍ර රත්නය. එතකොට මේ ඒ පැත්තේ ඔක්කොම රජවරු සක්විති රජුරවන්ට තමන්ගේ රාජ්‍ය බාර දෙනවා. ඊට පස්සේ
රජුරුවත් අවවාද කරනවා මේ පන්සිල් වලින් රට පාලනය කරගෙන ඔයගොල්ලෝ මෙච්චර කාල හිටිය විදිහටම ධාර්මිකව ජීවත් වෙන්න කියලා. හරි. Then rising from his seat, covering my shoulder. Anyway, from what I read before, it was not clear to me. So, if we are in the same boat, it seems that this way of protecting the country he was supposed to do all the time, but they had this habit on the 15th day to wash and take sutraya kind of like for the holiday, go on the veranda and stay there for like a poya day, something like that. And the story was that one of these poya days, if he behaves like the good righteous king, it will appear there, but it will be on the poya day. From what I read before, it was not 100% clear that he should be doing all these things only on the poya day. Anyway, so now he was on the veranda and then this treasure appeared. Then rising from his seat, covering one shoulder with his robe, the king took a gold vessel in his left hand, sprinkled the wheel with his right hand and said, "May the noble wheel treasure turn, may the noble wheel treasure conquer." The wheel turned to the east and the king followed with his fourfold army. And in whatever country the wheel stopped, the king took up residence with his fourfold army. And those who opposed him in the eastern region came and said, "Come, your majesty, welcome. We are yours, your majesty. Rule us, your majesty." And the king said, "Do not take life. Do not take what is not given. Do not commit sexual misconduct. Do not tell lies. Do not drink strong drink. Be moderate in eating." And those who oppose... Be moderate in eating? Yeah, but this one has a note. That was one time before we had it, and that was the... It is not in You were part. saying, Bante, that it was not correct. Yeah, that was the incorrect translation. Something bunjati, but it's about enjoying. Eat according to eating. යතා බුත්තංච බුංජතාති. ඒ කියන්නේ අර තමන් කලින් රට පාලනය කරපු විදිහටම රට පාලනය කරන්න. දැන් මේක කෙලින්ම පාලියෙන් කිව්වොත් තමන් කාපු විදිහටම කන්න කියලා කියන්නේ යතා බුංජත්තංච බුංජතාති. මෙච්චර කල් කාපු විදිහක් තියෙනවානේ. ඔන්න රට හරි කමන්නේ. රට කාපු විදිහක් තියෙනවනේ. ඒ විදිහටම රට කන්න කියලා තමයි කෙලින්ම කිව්වේ. So how is it better to translate? So they in Sinhala they translate it like rule the way you used to. Like because the word bunjati can mean also enjoy or consume. So here it seems it's nothing to do with eating, but it is like enjoy the way you used to. Like basically, he tell them do it the same way. Only don't do these 5 things. But it was referring to ruling, not to really just Yes, enjoying. king says, rule as you ruled. Yeah. Anyway, so then the wheel turned south, west, north, and in all those directions the same story happened. So all the directions were conquered like that. Do we know how the real treasure appears? Like when it disappears, it comes back again, but it's a mystery how it happens, or is it not? Actually, this wheel is depending on the past merits of this particular king. So if he is suitable one to become a universal monarch, in front of him this wheel treasure appears. It just pops up. It just pops up. Yes, that's the way we have to understand. And that's why I said these things are not within the realm of our normal knowledge, because we don't have kings who lived 100,000 years. Also, we don't have anybody who would submit to him like that. I think the whole situation in that earth is completely different. Yes, probably different. Because like if somebody tell you don't kill, so then you fight him because you are not killing him. So now the
kings who are living That- suburbs or surrounding countries recognize this particular king as a universal monarch because of his appearance, power, and wealth and everything. Automatically, others become, how to say, colonies. Let's say His subjects. his subjects. Yes. හරි එතකොට කිව්වද? So anyway, so then after he conquered these all directions, he became the genuine real-turning monarch. ඊට පස්සේ ඒ චක්‍ර රත්නය මුහුද කෙලවර කොට ඇති පොළව දිනා ඒ රජදහනටම පෙරලා આવුත් සක්විති රජුගේ අන්තఃපුරයේ බබලනුවේ අන්තఃපුරයේ දොර යුක්ති පසඳිනා හල ඒ කියන්නේ රජුරුවන්ගේ විනිශ්චය කරන තැන ඒ කියන්නේ අඩුව අහන තැන වගේ අධිකරණ ශාලාව ඉදිරියේ අකුර ගැසුවාක් මෙන් සිටියේ ඒක නතර වෙලා හිටිනවා හැමම යුක්තිය පසඳින තැන කියන්නේ අධිකරණයනේ අධිකරණයේ ඉදිරියේ ඒක නතර වෙලා හිටිනවා ඊට පස්සේ මහණෙනි දෙවෙනි සක්විති රජුද තුන්වෙනි සක්විති රජුද හතරවෙනි සක්විති රජුද පස්වෙනි සක්විති රජුද හයවෙනි හත්වෙනි සක්විති රජුද බොහෝ අවුරුදු ගාණක් අවුරුදු 100 ගාණක් බොහෝ අවුරුදු දහස් ගාණක් ගියාම අර කලින් මුලින්ම සක්විති රජුරෝ වගේම පුරුෂයෙක්ට කියනවා ඔයා යම් වෙලාවක දැක්කොත් මේ චක්‍ර රත්නය තියලා තියෙන තැනින් වෙනස් වෙලා තියෙනවා එතකොට ඇවිල්ලා මට කියන්න කියනවා ඉතින් මේ මිනිස්සු ඇවිල්ලා කිව්වහම ඒ සක්විති රජුරෝ දැනගන්නවා තව ටික කාලයයි මම ජීවත් වෙන්නේ කියලා එයා තමන්ගේ වැඩිමහල් පුතාට රාජ්‍ය පවරලා දීලා ඔක්කොම රට පාලනය කරන හැටි කියලා දීලා මහාන වෙනවා මහාන වෙලා මහාන වෙනවා එතකොට දැන් ඔය අන්තිමටම හිටිය සක්විති රජුරන්ගේ පුතාටත් ඔය විදිහටම කියලා ඒ රජුරුව මහාන වුණා හැබැයි ඒ මහාන වෙලා 17ක් ගියාම ඒ චක්‍ර රත්නේ අතුරුදහන් වුණා. අතුරුදහන් වුණාට පස්සේ ඒ පුතා මොකුත් අර තාත්තගෙන් අහන්න ගියේ නැහැ. Tamanට හිතෙන හැටියට රට පාලනය කරන්න පටන් ගත්තා. එතකොට ඒ රට මේ පිරිහෙන්න ගත්තා. අර චක්‍ර රත්නේ අතුරුදහන් වුණාම එයා නොසතුටු බවටත්පත් වුණා. ඒ මදිවට එයා තමන්ගේ මතයෙන්ම රට පාලනය කළා. තමන්ගේ මතයට අනුව රට පාලනය කරන ඔහුගේ ජනපද මේ කලින් හිටිය සක්විති රජවරුන්ගේ ජනපද වගේ වර්ධනය වුණේ නැහැ. සංවර්ධනය වුණේ නැහැ. හරි. Okay, so then the real treasure, having conquered the lands from the sea to sea, returned to the royal capital and stopped before the king's palace as he was trying a case and as if to adorn the royal palace. And the second real turning monarch did likewise, a third, fourth, fifth, sixth, seventh. And the seventh one also, when he became old, like advanced in age, the wheel kind of shake, and he became an ascetic. And the 7 days after the royal sage had gone forth, the wheel disappeared. Then a man came to the king and said, "Sire," that is the son who is now the king, "Sire, you should know that the sacred wheel treasure had disappeared." And this the king. At this, the king was grieved and felt sad. But he did not go to the royal sage and ask him about the duties of a real turning monarch. Instead, he ruled the people according to his own ideas, and being so ruled, the people did not prosper so well as they had under the previous kings. Previous kings who had performed the duties of a real turning monarch. එතකොට ඒ රටේ හිටිය ඇමතිවරුයි ගණකයෝ ඒ කියන්නේ ගණකාධිකාරිවරු කියමු ආර්ථිකය ගැන දන්න අයයි මහා ඇමතිවරුයි ඒ වගේම බලෑණි හමුදාවේ අයයි ඒ කියන්නේ ඇත්තස් ආදී හමුදාවල ප්‍රධානියෝයි ඊට පස්සේ ආරක්ෂකයෝ දොරටුපාලයෝයි ඊට පස්සේ
රජුරවන්ට උපදෙස් දෙන උපදේශකයෝයි එක් වෙලා ඒ රජුරුව ගාවට ගිහිල්ලා කිව්වා දේවයන් වහන්සේ Tamanගේ මතයෙන් රට පාලනය කරන ඔබගේ ජනපද ඉස්සර අර සක්විතිවත් පුරපු රජවරුන්ගේ කාලේ ජනපද වගේ වර්ධනය වෙන්නේ දේවයන් වහන්සේ යම් බඳු අපිත් අන්‍යොත් ආර සක්විතිවත් සිත්හිලා දරමෝද එසේ වූ ඇමතියෝද රාජ පිරිස්ද ගණන් කරන අයද ඒ කියන්නේ ගණකාධිකවරුද මහා මාත්‍යෝද හමුදාවල අයද උපදේශකයෝද ඔබේ රටේ ඉන්නවා. එබැවින් ඔබ ඒ ආර්ය සක්විතිවත් අපෙන් අහන්න. ඔබ ආර්ය සක්විතිවත් ඇහුවාම අපි ඔබට ඒ කියලා දෙන්න කියලා කිව්වා. ඒ අර පිරිස එකතු වෙලා ගිහිල්ලා රජුරවන්ට දැනුම් දුන්නා. Okay. Then the ministers, counselors, treasury officials, guards, and doorkeepers and the chanters of mantras came to the king and said, Sire, as long as you rule the people according to your own ideas and differently from the way they were ruled before under previous wheel-turning monarchs, the people do not prosper so well. Sire, there are ministers, counselors, all of us basically in this group in your realm, including ourselves, who has preserved the knowledge of how a wheel-turning monarch should rule. Ask us, your majesty, and we will tell you. එතකොට රජුරුව ඒ ඔක්කොම පිරිස ඇමතිවරු උපදේශකයෝ ගණකාධිකාරිවරු ආරක්ෂකයෝ ඔක්කොම රැස් කළා ආර්ය සක්විතිවත් මොනවද කියලා ඇහුවා. එහෙම ඇහුවාම රජුරුවන්ට ඒගොල්ලෝ මේ කියලා දුන්නා. කියලා දුන්නාට පස්සේ රජුරුව අර කිව්ව විදිහටම අර මුලින් කිව්වා වගේම ධාර්මික රක්ෂාවරණය සැලසුවා. ඒ කියන්නේ තමන්ගේ භාර්යාවන්ට දරුවන්ට ආරක්ෂක හමුදාවට රජ පවුලේ අයට බ්‍රාහ්මණ ගෘහපතියන්ට ගම් නියම් ගම් වල ඉන්න මිනිස්සුන්ට ශ්‍රමණ පක්ෂයට ඊට පස්සේ සත්තුන්ට ඊට පස්සේ දිලින්දන්ට ධනය දීම ඊට පස්සේ අර මේ කුසලය මොකක්ද අකුසලය මොකක්ද කියලා අහන එක ඉතින් ආදී වශයෙන් කියලා දුන්නා රජුරවන්ට. එහෙම කියලා දුන්නාම රජුරුව ඒවා කළා. හැබැයි මෙන්න මේ එකක් වැරද්දුවා. මොකද්ද? දිලින්දන්ට ධනය නොදුන්නේ. දිලින්දන්ට ධනය නොදෙනු ලබන කල්ලි දිලින්දු බව විපුලත්වයට පැමිණියේ. දිලින්දු බව මහත්ව ගිය කල එක්තරා මිනිසෙක් අනුසතු නොදුන් දෙයක් සොරසිතින් ගත්තේය. මිනිස්සු ඔහු අල්ලා ගත්ත. අල්ලාගෙන සක්විති රජුරුව ගාවට මේ ශාස්ත්‍රීය මුදුනේ අභිෂේක ලැබු මේ රජුරුව ගාවට අරන් ගිහිල්ලා කිව්වා දේවයන් වහන්සේ මේ පුරුෂයා අනුන්ගේ දේවල් හොරකම් කරගත්තා. මේ එහෙම කිව්වහම රජුරුව ඇහුවා එම්බල පුරුෂයා හැබෑද? ඔබ අනුන්ගේ දේවල් හොරකම් කරගත්තද? එහෙමයි කිව්වා. ඒ මොකද කියලා ඇහුවාම දේවෙනි ජීවිතේ පවත්වා ගන්න විදියක් නැහැ. ජීවත් වෙන්න විදියක් නැහැ. ඒකයි හොරකම් කළේ කිව්වා. ඒ වෙලාවේ රජුරුව එහෙනම් පුරුෂය ඔයා මේ ධනෙ අරගෙන ජීවත් වෙන්න, මව්පියන්ද පෝෂණය කරන්න, අමුදරුවන්ද පෝෂණය කරන්න, කර්මාන්තවල යොදවන්න, මහාන බමුණන් කෙරෙහි පරලෝක පින් පිනිස දානෙ දෙන්න කියලා ඔන්නකොම මේ පුරුෂයාට ධනෙ දුන්නා. එහෙමයි දේවයන් වහන්සේ කියලා ඒ පුරුෂයා මේ රජුරවන්ට උත්තර දීලා උත්තර දුන්නා. ඉතින් ඊට පස්සේ තවත් එක්කෙනෙක් ඒ විදිහටම ජීවත් වෙන්න විදියක් නැතුව අනුන්ගේව හොරකම් කරගත්තා. මිනිස්සු ඔහු අල්ලගෙන ගිහිලා දේවයන් වහන්සේ මේ බලන්න මේ හොරකම් කළා මෙයා කියලා කිව්වා. රජුරුවත් ඇහුවා හැබෑද කියලා. එතකොට එයාත් කිව්වා ඔව් මේ ජීවත් වෙන්න විදියක් නැහැ. ඒකයි හොරකම් කළේ කියලා. එතකොට රජුරුවත් ආයිසරයක් අර විදිහටම දානේ මේ සල්ලි ටිකක් ධනය දීලා කිව්වා මේ ඔයාගේ වැඩ කටයුතු කරගන්න කියලා. ඉතින් ඒ මිනිස්සයත් ඒක පිළිගත්තා. ඊට පස්සේ ওই විදිහට ගිහිල්ලා මිනිස්සුන්ට ආරංචි වුණා කවුරු හරි හොරකම් කළොත් එහෙම එයාට රජුරුව ධනය දෙනවා කියලා.
ඊට පස්සේ තවත් මිනිස්සෙක් ඒකින් තමයි හොරකම් කරගත්තා. ඊට පස්සේ හොරකම් කළාම එයාවත් මේ රජුරුව ගාවට ගෙනිච්චා. ඊට පස්සේ රජුරුව යාගෙනුත් ඇහුවා මොකද හොරකම් කළේ කියලා. එතකොට කිව්වා මේ දේවයන් වහන්සේ ජීවත් වෙන්න විදියක් නැහැ කියලා. ඉතින් ඔහොම එනකොට රජුරුවන්ට හිතුණා මම මේ එනේන හොරකම් කරන එක්කිනාට ධනය දෙනවා නම් මේ හොරකම් කරන එක එන්න වැඩි වෙනවා. ඒකින් හින්දා මම මේ මිනිස්සු ආයේ හොරකම් කරන එක නොවෙන්න මුලින්ම සිඳලා දානවා නම් හොඳයි. මොහුගේ හිස ගසාලනවා නම් හොඳයි කියලා රජුරවන්ට හිතුණා. Then the king ordered all the ministers and others to come together and consulted them. And they explained to him the duties of a wheel-turning monarch. And having listened to them, the king established guard and protection, but he did not give property to the needy, and as a result, poverty became rife. With the spread of poverty, a man took what was not given, thus committing what was called theft. They arrested him and brought him before the king, saying, "Your Majesty, this man took what is not given, which we call theft." The king said to him, "Is it true that you took what was not given, which is called theft?" Funny, they still have the word after millions of years of What it is? It is your Majesty. Why? Your Majesty, I have nothing to live on. Then the king gave the man some property, saying, "With this, my good man, you can keep yourself, support your mother and father, keep a wife and children, carry on a business, and make gifts to ascetics and Brahmins, which will promote your spiritual welfare and lead to a happy rebirth with pleasant result in the heavenly sphere." "Very good, your Majesty," replied the man. And exactly the same thing happened with another man. Then people heard that the king was giving away property to those who took what was not given, and they thought, "Suppose we were to do likewise." And then another man took what was not given, and they brought him before the king. The king asked him why he had done this, and he replied, "Your Majesty, I have nothing to live on." Then the king thought, "If I give property to everybody who takes what is not given, this theft will increase more and more. I had better make an end of him, finish him off once for all, and cut off his head." ඊට පස්සේ රජුරෝ මේ හොරකම් කරපු මිනිහෙක් ගෙනාම එසේ වීනම් සගේනි මේ මිනිසා දැඩි රැහැනින් අත් දෙක පිට පැත්තට කරලා බැඳලා හිස මුඩු කරලා රළු හඬ ඇති පනා බෙර හඬින් යුක්ත කොට වීදියෙන් වීදියට මන්සන්දියෙන් මන්සන්දියට ගෙන ගොස් දකුණු දොරින් නික්මවා නුවරට දකුණු දික්කී යලි වරද කළ නොහැකිසේ කරව. මුලින්ම සිඳීම කරව. මොහුගේ හිස සිඳිව් යයි යන විය. ඊට පස්සේ දැන් මේ කියාපු දේවල් දිගටම පහු කර්මේලා මෑතක් වෙනකම් ඔහොම තමයි සිද්ධ වෙලා තියෙන්නේ. ඒ කියන්නේ නගරයේ දකුණු පැත්තේ තමයි ගොඩක් වෙලාවට මේ හිස ගසා දාන තැන දීලා තියෙන්නේ. ඒ වගේම හිස ගසා දාන එක්කෙනාව මේ හිස මුඳු කරලා මේ නගරේ පුරා ඇවිද්දවන වද බෙරග ගහ. එහෙම ඇවිද්දවලා මේ දකුණු දොරටුවෙන් එළියට අරගෙන ගිහිල්ලා දංගෙඩියේ තියලා හිස ගසා දානවා. මේ මම හිතන්නේ ලංකාවෙත් මේ මෑතක් වෙනකම් මේ කියන්නේ 1800 ගණන් වෙනකම් මේ විදිහට කරලා තියෙනවා. ඉතින් මේ එහෙම කිව්වහම රාජපුරුෂයෝත් එහෙමයි දේවයන් වහන්සේ කියලා ඒ කිව්ව විදිහටම මේ මැරුවා මිනිහව හිස ගසා දැම්මා. ඊට පස්සේ මහණෙනි යම් කෙනෙක් අනුන් සතු නොදුන් දෑ ගනිත්නම් රජු ඔහු යලි එබඳු වරදක් කළ නොහැකි වෙනසේ කරති කියලා ඔහුව හිස ගසා දමති කියලා මිනිස්සු ඇහුවා. ඇහුවට පස්සේ ඔවුන්ට අපි තියුණු ආයුධ කරවන්න ඕන. තියුණු ආයුධ කරවා යම් කෙනෙකුන් සතු නොදුන් දෑ ගන්නම ඕන. ඔවුන් දිවි තොර කරන්නම ඕන. මුළුන් සිඳලන්නම ඕන.
ඔවුන් හිස් සිඳලන්න ඕන මැනවැයි මේ සිතවිය. ඒක රජ්ජුරුව මේ හිස ගසා දානවා කියලා අහලා මිනිස්සු හිතුවා අපිත් ආයුධ හදා ගන්නවා. අපිත් ආයුධ හදාගෙන අනිත් අය මරනවා කියලා එහෙම හිතුවා. ඔහු තියුණු අවි කරවුවා. තියුණු අවි කරවා ගම් පැහැර ගන්නටද පටන් ගත්තා. නියම් ගම් පැහැර ගන්නටද පටන් ගත්තා. නගරවල් පැහැර ගන්නටද පටන් ගත්තා. මම් පැහැරීමද කරන්නට පටන් ගත්තා. යම් කෙනෙකුන් සතු දෑ සොරා ගනිද්ද ඔවුන් දිවි තොර කරත්. කාගෙන් හරි මොනවා හරි හොරකම් කරනවා නම් ඒ අයිතිකාරයා මරලත් දානවා. මහණෙනි මෙසේ දිලින්දන්ට ධනෙ නොදෙනු ලබන කල්ලි දිලිඳු බව වැඩිවීමට ගියේය. දිලිඳු බව වැඩිවීමට ගිය කල්ලි නොදුන් දෑ සොරා ගැනීම වැඩිවීමට ගියේය. නොදුන් දෑ සොරා ගාම වැඩිවීමට ගිය කල්ලි අවිදැරීම වැඩිවීමට ගියේය. අවිදැරීම වැඩිවීමට ගිය කල්ලි ප්‍රාණඝාතය වැඩිවීමට ගියේය. ප්‍රාණඝාතය වැඩිවීමට ගිය කල්ලි ඒ සත්වයන්ගේ ආයුෂයද පිරිහිණි. වර්ණයද පිරිහිණි. 80000ක් අවුරුදු ආයුෂති ආයුෂයෙන්ද පිරිහෙන වර්ණයෙන්ද පිරිහෙන මිනිසුන්ගේ දරුවෝ අවුරුදු 40000ක් ආයුෂ ඇත්තෝ. දැන් මුල්ම කාලේ අවුරුදු 80000ක් මිනිසුන්ට ආයුෂ තියලා තියෙනවා. දැන් මේ දේවල් වුණාට පස්සේ ඒගොල්ලන්ට උපදින ළමයින්ට අවුරුදු 40000යි ආයුෂ ගිහිල්ලා තියෙනවා. දැන් මොකක්වත් මේ අපේ ලෝකේ ව නෙවෙයි අපිට අවුරුදු 80000ක් ආයුෂ යන්නේ නැහනේ. අපි දන්න කාලේ. Okay. So he commanded his men, bind this man's arms tightly behind him with a strong rope, shave his head closely, and lead him to the rough sound of a drum through the streets and squares and out through the southern gate, and there finish by inflicting the capital penalty and cutting off his head. And they did so. Hearing about this, people thought, now let us get sharp swords made for us, and then we can take from anybody what is not given, and we will make an end of them, finish them off once for all, and cut off their heads. So having procured some sharp swords, they launched murderous assaults on villages, towns and cities, and went in for highway robbery, killing victims by cutting off their heads. Thus, from not giving of property to needy, poverty became rife, and from the growth of poverty, the taking of what was not given increased. From the increase of theft, the use of weapon increased. From the increased use of weapons, the taking of life increased. And from the increase in the taking of life, people's lifespan decreased, their beauty decreased, and as a result, this decrease of lifespan and beauty, the children of those whose lifespan had been 80,000 years lived only for 40,000. So the children, how do children get like result from other people? It is also explained in the commentary one place. Because of this parents' attitude or their mindset, children also affected by that thing. Then children get less lifespan. It's simple thing. If mother and father is sick, children can probably sick. Same thing. If mother and father mentally degrade, that can affect to children's mentality also. Does it explain where they took all the weapons? In the sutta it is said people have taken. But they were living millions of years without anybody even stealing. So how they suddenly had the weapons there? No. First time weapon arose at the time of this particular king. When the king killed the person with weapons, so that is the origin of killing each other. And does it say how fast this happened? No, it doesn't say that. No, because like if you have completely
peaceful society and suddenly go on rampage cutting of heads. It's kind No, of we can't say completely harmonious society or anything. So if According nobody to was even stealing, they was pretty much But harmonious. they already had the army since very long time. What did the army do? They had swords, weapons, javelins, everything. Yes, but I think normal people don't use them until this situation. So the Only usage- the army use these things, Correct. but normal But people just for show only. not maybe before this king, before this Cakkavatti king, other kings could have used it. Exactly. So like millions of years ago, people were using weapons, and that's why they still like copied it. Yes, millions of years ago, people use weapons sometimes, and sometimes people don't use weapons at all because no need weapons. People and kings, everybody righteous, and some other occasions people need weapons. Some other occasions don't need. Always the civilization, according to Buddhism, going up and down, up and down, up and down. That's the rhythm. Okay. Not only the era we are living is the civilization. Civilization has not beginning. කාලයක් තිස්සේ හොඳ දේ සිද්ධ වෙනකොට දීර්ඝ කාලයක් තිස්සේ ඒක මිනිස්සුන්ට දැනෙන්නේ නැහැ. පස්සේ ඒක එක දෙයක් වුණාට පස්සේ ඊටත් දෙයක් කරනකොට ඒක ඉන්ක්‍රීස් වෙනවා. Oh, that ඒක සෑහෙන කාලයක් යනවා මේ කොට වන්දනේලා ඔව් දැන් මේ ලෝක ස්වභාවය හැමතිස්සෙම හොඳ කාල සහ නරක කාල. ඉතින් හොඳ කාලයක් ඉවර වෙන්නේ මේ විදිහට තමයි. හොඳ කාලයක් තිබිලා ඊට පස්සේ එක මිනිහෙක්ව රජ්ජුරුව මරපු ගමම අනිත් මිනිස්සුත් මරා ගන්නවා. දරකසේ යන අලයත් කාලේ මලකුණක් දැක්කම බල්ලෙක් මරලා ඉන්න දැක්කම උබදෙනි කම්පා වෙනවා. දැන් ඒ කාලේ වෙනකොට ඔව් අන්න ඒ වගේ. ඒ වගේ හොඳ ඒක නඩන්නවත් මුකුත් කරන්නේ ගණන් ගන්න නෑනේ. අන්න ඒ වගේ වෙනවා. කාලයක් හොඳට තියෙනවා ඊට පස්සේ පිරිහිලා යනවා. පිරිහිලා ගිහිල්ලා ආයි හොඳ වෙන්න ගන්නවා. හොඳ වෙලා මිනිස්සු දෙවියන්ටත් වඩා හොඳ තත්ත්වවලට එනවා. ආයි පිරිහිනවා. එහෙම කියන මේ ශිෂ්ටාචාරයේ මූලාරම්භයක් බුදුරජාණන්සේ පනවන්නේ නැහැ. ඔන්න ඊට පස්සේ 40000ක් ආයුෂ ඇති මිනිස්සු අතර එක්තරා මිනිසෙක් හොරකමක් කළා. මිනිස්සු ඔහු අල්ලාගෙන ගිහිල්ලා රජුරවන්ට පෙන්නුවා. රජුරෝ ඇහුවා මේ ඔයා හොරකම් කළාද කියලා. එතකොට එයා කිව්වා නෑ කියලා. බොරුවක් කිව්වා. ඔන්න දැන් මේ විදිහට තමයි බොරු කීම ආරම්භ වුනේ. ඊට පස්සේ බුදුරජාණන්සේ දේශනා කරනවා දිලිඳු අයට ධනය දෙන්නේ නැතිකොට හොරකම් කිරීම වැඩි වෙනවා. හොරකම් කිරීම වැඩි වුණාම ආයුධ ගන්න එක වැඩි වුණා. ආයුධ අතර ගන්න එක වැඩි වුණාම ප්‍රාණඝාත වැඩි වුණා. ප්‍රාණඝාත වැඩි වුණාම බොරු කීම වැඩි වීමට ගියා. බොරු කීම නිසා ඒ සත්වයන්ගේ ඒ සත්වය ආයුෂයෙන් වර්ණයෙන් පිරිහුණා. ඒ පිරිහුණු මිනිස්සුන්ගේ දරුවෝ අවුරුදු 20000ක් ආයුෂට අඩු වුණා දරුවන්ගේ ආයුෂ. ඊට පස්සේ අවුරුදු 20000ක් ආයුෂ තියෙන මිනිස්සු අතර මේ තවත් පුද්ගලයෙක් හොරකම් කළා. ඊට පස්සේ ආයිත් ඒ විදිහටම මේ හොරකම් කළාම තවත් එක්කෙනෙක් ගිහිල්ලා දේවයන් වහන්සේ මෙන්න මෙයා හොරකම් කළා කියලා කේලමක් කිව්වා. ඒ විදිහට දිලිඳු අයට ධනෙ නොදෙනකොට දිලිඳු බව වැඩි වෙනකොට හොරකම වැඩි වෙනවා. හොරකම වැඩි වෙනකොට ආයුධ දැරීම් වැඩි වෙනවා. ආයුධ දැරීම් වැඩි වෙනකොට ප්‍රාණඝාතය වැඩි වෙනවා. ප්‍රාණඝාතය වැඩි වෙනකොට බොරු කීම වැඩි වෙනවා. බොරු කීම වැඩි වෙනකොට කේලම් කීම වැඩි වෙනවා. නැත්නම් කේලම් කීම වැඩි වෙලා ඒ මිනිස්සුන්ගේ ආයුෂ වර්ණය පිරිහිලා ගියා. ඒ මිනිස්සුන්ට උපදින ළමයි අවුරුදු 20000 දක්වා ආයුෂ අඩු වුණා. Okay. So, a man of the generation that lived 40,000 years took what was not given, and he was brought before the king, who asked him, "Is it true that you took what was not given?" What is called theft? "No, your majesty," he replied, thus telling a deliberate lie. Thus, from the not giving of property to the needy, then the taking,
stealing increased, and from the stealing, taking of life, and from taking of life, lying increased. And from the increase of lying, people's lifespan decreased, their beauty decreased, and as a result, the children of those whose lifespan had been 40,000 years lived only 20,000. And a man of the generation that lived only for the 20,000 years took what was not given. Another man denounced him to the king, saying, Sire, such and such a man has taken what was not given, thus speaking evil of another. So this one, he said it because he wanted to harm him, isn't it? Or how is it? This is Kelama, no? Yeah. Because Yes. like normally, if you see somebody stealing, no, it's normal to tell it. So this Anyway, this is Kelama. Kelana normal Backbiting, means you have intention to harm the person. So probably. කේලමේ ඇත්තම ඕනකම තියෙන්නේ හාම් එකයි අර සමගිය නැති කිරීම තමයි කේලම කියන එකෙන් ප්‍රධාන වශයෙන් අදහස් වෙන්නේ. ඉතින් මේක රජ්ජුරුවෝයි මේ පුද්ගලයාවයි ભેද කළා රජ්ජුරුව ලවා මෙයාට දඬුවම් දෙන්න යොමුකම තියෙනවා. එතකොට මොන දැන් කේලම ආවම මිනිසුන්ගේ ආයුෂ අවුරුදු 20000ක් වුණා. ඒ මිනිසුන්ට උපදින ළමයින්ට ආයුෂ 10000යි. So for this back slandering, then the lifespan became 10,000 years. ඊට පස්සේ අවුරුදු 10000ක් ආයුෂ තියෙන මිනිස්සු අතුරේ ඇතැම් අය වර්ණවත් ලස්සනයි. ඇතැම් අය දුර්වර්ණයි. ඔවුන් අතුරේ යම් සත්ව කෙනෙක් දුර්වර්ණද ඔහු වර්ණවත් සත්වයන් දෙස රාග සිතින් බලන්නාහු. අනුන්ගේ අඹුවන් කෙරෙහි වරදවා හැසිරෙන බවට පැමිණියාහ. මහණෙනි මෙසේ දිලින්දන්ට ධනෙ නොදෙනු ලබන කල්හි ආදි වශයෙන් ඔහොම ඇවිල්ලා දිගටම අර විස්තරය බුදුරජාණන් දේශනා කළා. මෙන්න ඔන්න දැන් කාමයේ වරදවා හැසිරීම වැඩි වීමට ගියා. කාමයේ වරදවා හැසිරීම වැඩි වීමට ගිය කල්හි ඒ සත්වයන්ගේ ආයුෂද වර්ණයද පිරිහුණා. ආයුෂයෙන් වර්ණයෙන් පිරිහනේ සත්වයන් අවුරුදු 10000ක් ආයුෂ තියෙන සත්වයන්ගේ ළමයි අවුරුදු 5000ක් ආයුෂ ඇතියි බවට පත්. So, and of those, so of the generation that lived 10,000 years, some were beautiful and some were ugly. And those who were ugly, being envious of those who were beautiful, committed adultery with others' wives. But in the Pali, it doesn't say anything about other wives. It just says, No, it is said, Paresan Daresu Charitang Apajinsu. That means Kamis Michachara. So, but that is, probably by that is meant also the other way around. No? What is other way? No, if ugly lady wants to do it, I don't know. Because this one seems only the guys did all the wrong. Many things are there behind in these sentences, but Buddha can't tell everything in the sutta. So anyway, so from that, the lifespan became 5,000. Now Buddha summarized long history. We have to understand that way. ඊට පස්සේ දැන් දරුවට 5000 මේ අවුරුදු වුණ කාලෙදී මිනිස්සු අතර පරුෂ වචනය සම්ප්‍රප්ලාපය කියන අකුසල් දෙකත් වැඩි වීමට ගියා. ඒ අකුසල් දෙක වැඩි වුණාම ඒ සත්වයන්ගේ ආයුෂයි වර්ණයයි පිරිහුණා. ආයුෂයෙන් වර්ණයෙන් පිරිහෙන ඒ සත්වයන් අවුරුදු 5000ක් ආයුෂ තිබුණු ඒ සත්වයන්ගේ දරුවෝ ඒ මිනිස්සුන්ගේ දරුවෝ අවුරුදු 2500 දක්වා ආයුෂ අඩු වුණා. ඊට පස්සේ අවුරුදු 2500ක් ආයුෂ තියෙන මිනිස්සුන්ගේ අවිජ්ජාවයි ව්‍යාපාදයයි කියන අකුසල් දෙක වැඩි වීමට ගියා. අවිජ්ජා ව්‍යාපාද වැඩි වීමට ගියාම ඒ සත්‍යයන්ගේ ආයුෂයි වර්ණයයි පිරිහුණා. ආයුෂ වර්ණය පිරිහුණාම ඒ අවුරුදු 2500ක් ආයුෂ තියෙන මිනිස්සුන්ගේ දරුවෝ අවුරුදු 1000ක් ආයුෂ ඇතියි බවට පත් වුණා. Parusha Vachak Sampapalapa කිව්වා. ඔව්. Okay, okay. Yeah. So then out of that generation of 5,000, some people were using harsh speech and sometimes idle chatter. So as a result, the lifespan decreased, and some were 2,500 years and some 2,000 years. So out of those,
covetousness, that is strong greed and ill will increased, and in consequence, people's lifespan decreased, their beauty decreased, and as a result, the children of those whose lifespan had been 2,500 years lived only for 1,000. ඊට පස්සේ අවුරුදු 1000ක් ආයුෂ තියෙන මිනිස්සු අතරේ මිත්‍යා දෘෂ්ටිය වැඩි වීමට ගියා. මිත්‍යා දෘෂ්ටිය වැඩි වුණාම ඒ සත්වයන්ගේ ආයුෂ අඩු වෙලා වර්ණයත් අඩු වෙලා මේ ඒගොල්ලන්ගේ උපදින දරුවන්ට අවුරුදු 500ක් බවට අඩු වුණා. එතකොට ඔන්න දැන් මෙතෙන්ට එනකන් දස කුසල කර්මපතවල පිරිහීම තමයි කිව්වේ. ක්‍රමානුකූලව දස කුසල කර්මපත ඉස්සෙල්ලා 80000ක් ආයුෂ තිබිච්ච අය දැන් අවුරුදු 500 දක්වා අඩු වුණා දස කුසල කර්මපත නැති වෙලා යනකොට. ඊට පස්සේ මහණෙනි අවුරුදු 500ක් ආයුෂ ඇති මිනිස්සුන්ගේ අධර්ම රාගය, විෂම ලෝභයද මිත්‍යා ධර්මයේද යන තුන් අකුසල ධර්මය වැඩි වීමට ගිය. ඒ තුන් අකුසල ධර්මයන් වැඩි වීමට ගිය කල්හි ඒ සත්වයන්ගේ ආයුෂද වර්ණයද පිරිහුණා. ආයුෂයෙන් වර්ණයෙන් පිරිහෙන ඒ 500ක් අවුරුදු තිබුණු මිනිස්සුන්ගේ දරුවෝ ආයුෂ අවුරුදු 250 දක්වා අඩු වුණා. ඒ දරුවෝ අවුරුදු 250ක් ආයුෂ ඇත්තෝ ඒ 250ක් ආයුෂ තියන අය අම්මට සත්කාර කරන්නේ, අම්මට සලකන්නේ, තාත්තට සලකන්නේ, මහාන බමුණන්ට සලකන්නේ, ගුරුවරුන්ට සලකන්නේ, වැඩිහිටියන්ට සලකන්නේ, යටහත් පැවතුම් දක්වන්නේ කියන මෙන්න මේ ලාමක අකුසල ධර්මයන් ඒ අවුරුදු 250ක් අයගේ වැඩිවීමට ගියා. So now among the generation whose lifespan was 1,000 years, we didn't get to the 1,000. I think so. 500 actually. No, but last time we stopped with the greediness, so that was to 1,000. So those people, they had the wrong ways, and as a result, the lifespan decreased to 500 years. And then the 500 years people, they three things increased: incest, excessive greed, and deviant practices. And as a result, the children of those whose lifespan had been 500 years lived some for 250 and some only for 200. And among those whose lifespan was 250 years, these things increased: lack of respect for mother and father, for ascetics and Brahmins, and for the head of the clan. So, and as a result, their lifespan decreased to 100 years. මෙතන තියෙනවා මේ වචන තුනක් තියෙනවා මේවා මේ කාලේ ලෝකෙ බහුලව තියෙනවා අධර්ම රාගයයි විෂම ලෝභයයි මිත්‍යා ධර්මයයි කියලා. මේ තුන අටුවාව තෝරලා තියෙනවා. අධම්ම රාගෝති මාතා මාතුච්චා පිතා පිතුච්චා මාතුලානීති ආදිකේ අයුත්තට්ටානේ රාගෝ. කියන්නේ අම්මා කෙරෙහි රාගයෙන් කටයුතු කරනවා. ලොකු අම්මා පොඩි අම්මා කෙරෙහි රාගයෙන් වැඩ කරනවා. ඊට පස්සේ මේ කොහොමද කියන්නේ ලොකු තාත්තගේ නෝනා ඒ වගේ නෑයෝ ඉන්නේ. නෑයොත් එක්ක මෛතුන සේවනයේ යෙදෙනවා. අන්න ඒකට කියනවා අධර්ම රාගය කියලා. ඒ කියන්නේ අයුත්තට්ටානේ රාගය. අයුතු තැන රාගයෙන් කටයුතු කරනවා. විෂම ලෝභෝති පරිභෝග යුත්තේසු පිටානේසු අති බලව ලෝභෝ. විෂම ලෝභය කියලා කියන්නේ පරිභෝග කළ යුතු තැන පවා ඕනවට වඩා පරිභෝග කරනවා. ඒ කියන්නේ Tamanට අයිති සම්පත් එක කාම සම්පත් තියෙනවා නම් ඒවා ඕනවට වඩා වැඩියෙන් පරිභෝග කරනවා. මිච්ඡා ධම්මෝති පුරිසානම් පුරිසේසු ඉත්තීනංච ඉත්තිසු චන්දරාගෝ. ඒ කියන්නේ පුරුෂයොත් එක්කත් ස්ත්‍රීත් එක්කත් සම්බන්ධ වෙන එක තමයි කියන්නේ මිච්ඡා ධර්මය කියලා. ඔන්න ඔය තුන වැඩිවීමට ගියාම තමයි අවුරුදු 250 හිටිය අයගේ අවුරුදු මේ එහෙම ඊගාවට ආයුෂ අඩු වුණේ ඒ මට්ටමට ආපුවා So මිනිස්සු. these deviant practices are explained. Guys having like lust for guys and ladies for ladies, situation like that. So this is the because Dhammarakam said that one thing to note is these wrong views and excessive greed is like available, but anyway
This is the one that cut down the lifespan from 500 to the 200. Is incest. Excessive greed means you don't enjoy, if I understood correctly, you excessively enjoy, like you need some food and like you overeat or something like that, like excessively try to enjoy things and have things. And the deviant practices was in Pali Adama. Yeah, actually, this is I think directly relating to the sexual activity. Yeah. Not like food. You mean Excessive sexual activity. so you Visamaloba. mean even this Visamaloba? Okay. Yes. So these three. So these number 2 and number 3 are also now very much prevalent. එතකොට ඔන්න දැන් ආයුෂ හොඳටම අඩු වෙලා දැන් අපි ඊගාව දවසේ ඊගාවට කියවනේ. එහෙනම් අද මෙතකින් සමාප්ත කරනවා හැම දිනකටම තෙරුවන් සරණයි. It does not say directly